සොබා දහමේ නිහඬ හදවත තුළින් මේ ජල ධාරාව සෙමින් ගලා යයි. කතා නොකළත් එය අපට කියා දෙන්නේ ඉදිරියටම යා යුතු බවයි. ගල්, වැලි, බාධක හමු වුණත් එය නවතින්නේ නැහැ. ජීවිතයත් එසේමයි. අභියෝග මැදින් බලාපොරොත්තු රැගෙන තමන්ගේ මාර්ගය සොයා ගනිමින් ඉදිරියට යයි. මේ නිහඬ ගලා යාම තුළ සැනසීමක් ඇත. සොබා දහමේ සුන්දරත්වය විඳිමු මොහොතක් නැවතිලා.